Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද මම යලිත් වතාවක් ඔබට තවත් ඉංග්‍රීසි භාෂාවේ වැදගත්ම වන වචන දෙකක් උගන්වන්නයි සූදානම් වෙන්නේ. අද මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ තවත් ඉංග්‍රීසි භාෂාවේ determiners යටතේ තියෙන වචන දෙකක්. අද අපේ වචන දෙක තමයි මෙන්න මේ වචන දෙක. few සහ little. Welcome to Jayatissa Athaudahetti YouTube channel. few සහ little කියන වචන දෙක. ඔබ මේ වචන දෙක ඕන තරම් අහලා තියෙනවා, දැකලා තියෙනවා. අපි අද ඉගෙන ගමු හරියටම few සහ little කියන වචන දෙක කොහොමද වාක්‍යවල යොදාගන්නේ කියන එකත් මෙහි අදහසක්. ඇත්තටම මේ වචන දෙකේම අදහස ටිකක් කියන අදහසක් එන්නේ. එහෙම ආවට මේකේ ඇත්තටම මේ කියන ආටිකල් පදේ නැති හින්දා නිකන් අපි few සහ little දැම්මොත් මේන් අදහස් වෙන්නේ නැත යන අර්ථයක්. These two words give us a negative meaning. මේ වචන දෙකෙන් අපිට දෙන්නේ නැත යන අර්ථය. few and little. We use few with countable nouns. අපි few කියන වචනේ යොදාගන්නේ with countable nouns. ගණන් කරන්න පුළුවන් නාම පද එක්කලා. And we use the word little with uncountable nouns. Now keep that also in your mind. ඔන්න ඒකත් මතක තියාගන්න. මොකද්ද? We use few with countable nouns and we use little with uncountable nouns. And the other thing is අනිත් දේ තමයි when we use few and little without the article a කියන ආටිකල් පදේ නැතුව අපි මේ few little යොදද්දී එයින් අදහස් වෙන්නේ නැත යන අර්ථයක්. දැන් අපි ගත්තොත් මෙහෙම. right? මෙහෙම කියනවා අපි. few politicians right? හොඳට බලන්න. few politicians are really honest. Few politicians are really honest. මෙතන අදහස එන්නේ දේශපාලඥයින්ටනේ politicians ලා කියන්නේ. politicians කියන්නේ දේශපාලඥයෝ. එතකොට දේශපාලඥයෝ වැඩි දෙනෙක් අවංක නෑ ඇත්තටම කියන එකයි අදහස. අන්න එහෙම අදහසක් එන්නේ. That means not many politicians are honest කියන එකයි. Not many politicians are honest නොකිය අපි කියනවා few politicians are really honest. ඇත්තටම ගොඩක් දෙනෙක් අවංක නෑ කියන එකයි මේකේ අදහස. ඔන්න නැති අර්ථයක් තමයි මේකේ එන්නේ. හරි? ඒ වගේම මම little ගත්තොත් මෙහෙම. I have little interest. I have a little interest in politics. දැන් මේ වචනත් ඉගෙන ගන්නකො. politicians කියන්නේ දේශපාලනඥයෝ. politics කියන්නේ දේශපාලනය. politics. I have little interest in politics. I have little interest in politics. මට දේශපාලනයට එච්චර ආසාවක් නැහැ. එච්චර ආසාවක් නැහැ කියන එක තමයි මෙතන එන්නේ. ඒකයි මම කිව්වේ මේ few කියන එකයි little එකෙන් ටිකක් කියන අදහස පෙනුනට මේක නැති අර්ථයක් එන්නේ. ඒ කියන්නේ 100%ක්ම නෑ නෙමෙයි. ගොඩක් නෑ කියන එක. ප්‍රමාණවත් තරම් නෑ කියන එකයි. ඒක නිසා
මේ අදහස් දෙක හොඳට මතක තියාගන්න නැත්නම් මේක හරි අමාරුයි කෙනෙකුට තේරුම් ගන්න. නැත යන අර්ථයක් එන්නේ හැබැයි 100%ම නෙමෙයි. බොහෝම අල්පයක්. ඒ කියන්නේ 14ක් දෙනෙක් විතර ඉන්න පුළුවන්. නමුත් ඉතින් ප්‍රමාණවත් නැහැ කියන එකක් එන්නේ. ඒතකොට නැවතත් බලන්නකෝ. මේකේ අදහස not many කියන එක. right? few කියන එකේ අදහස not many. එච්චරක් නැහැ කියන එක. එතකොට little කියන එකේ අදහස not much. එච්චරක් නැහැ. ගණන් කරන්න බැරි ඒවා එක්කලානේ little දාන්නේ. ඉතින් නැවතත් බලන්න few politicians කියන්නේ ඇත්තටම not many politicians කියන එක. එච්චර දේශපාලඥයෝ are really honest. අවංක නැහැ. ඇත්තටම ගොඩක් දේශපාලඥයෝ අවංක නැහැ කියන එක. ඊළඟට I have little interest in politics කිව්වහම මට දේශපාලනය ගැන එච්චර ආසාවක් උනන්දුවක් නැහැ කියන එකයි. ඔන්න එතකොට ඔය ඉගෙන ගත්තේ few සහ little කියන එක. දැන් අපි ගත්තොත් මෙහෙම. Few students passed the exam this year. Few students passed the exam this year. මේ අවුරුද්දේ එච්චර ශිෂ්‍යයෝ විභාගේ පාස් වුණේ නැහැ කියන එකයි එතන අදහස. That means not many students passed the exam this year. Right? එහෙම නැත්නම් few people attended the meeting. Few people attended the meeting කියන්නේ රැස්වීම තියන්න තරම් ප්‍රමාණවත් මිනිස්සු ආවේ නැහැ කියන එක. ඒ කියන්නේ not many people attended the meeting කියන එකයි. little කියද්දී අර දැන් මිනිස්සු ගණන් කරන්න පුළුවන්නේ. හැබැයි little කියන එක ගන්නේ ගණන් කරන්න බැරි දේවල්. නම් ඒකයි කිව්වේ uncountable nouns එක්කලා. right? There was little water in the well. ලිඳේ එච්චර වතුර තිබුණ නැහැ කියන එක. There was little water in the well. ලිඳේ එච්චර වතුර තිබුණේ නැහැ. There was little water in the. එතකොට ඒකේ නෙගටිව් එකක් පේන්න නැති වුණාට දැන් මේ බලන්නකෝ. අපි කියනවා අර මුල එකත් ගමුකෝ. Few students passed the exam this year. Few students passed the exam this year. ඒ කිව්වේ මේ අවුරුද්දේ එච්චර ශිෂ්‍යයෝ විභාගේ පාස් වුණේ නැහැ. Few students passed. Students is a countable noun. So with countable nouns we use few. දැන් මේ බලන්න uncountable එක. There is little water. There is little water in the well. There is little water in the well. කිව්වහම තේරුම මොකද්ද? ලිඳේ එච්චර වතුර නැහැ. There is little water in the well. දැන් ඔයා ලිඳට බලනවා එබිලා during the drought නියං කාලයක පණිට්ටුව දාලා ගන්න තරම් වතුර නැහැ. තියෙනවා වතුර ටිකක්. යාන්තම් අඩිය වැහෙන්න ඕන. අන්න එතකොට අපි කියනවා there's little water in the well. ලිඳේ එච්චර වතුර නැහැ. එහෙනම් ඔන්න මතක තියාගන්න few සහ little කියන වචන දෙක අපි භාවිත කරන්නේ මොන වගේ අවස්ථාවකදීද? ඊටාම ස්වල්පයක්. ඒ කියන්නේ ප්‍රමාණවත් වෙන තරම් නැති ප්‍රමාණයකට අඩු ප්‍රමාණයක් දක්වන්න මේ few සහ little යොදා ගන්නවා. මේ වචන දෙක යොදා ගන්නේ ගණන් කරන්න පුළුවන් ඒවා එක්කලා ගණන් කරන්න පුළුවන් බහුවචන එක්කලා few යොදනවා. ගණන් කරන්න බැරි uncountable එක්කලා අපි යොදා ගන්නවා. uncountables කොහොමදත් singular ඒක වචන ඒවා එක්කලා යොදා ගන්නවා little. මේ දෙකෙන්ම ගේන්නේ මොන වගේ අදහසක්ද? නැත යන අර්ථයක්. not many සහ not much. few not many. little not much. ඔන්න ඔය අදහස් දෙක හොඳට ඉතර ගන්න. දැන් අපි මේක ලියාගමු. ඊට පස්සේ a few සහ a little ගැන වාක්‍ය කීපයක් ගමු. හොඳයි. දැන් ලියා ගන්නකො මේක. Learn online English. Small group classes. 4. Beginners. School children. Office workers.
Cambridge TKT for teachers. Call us on 0714247341. Or WhatsApp your detail. හොඳයි. මං හිතනවා ඔබ few සහ little කියන දෙක තේරුම් ගත්තා කියලා. few කියන එක භාවිත කරන්නේ countable nouns එක්කලා. little කියන එක භාවිත කරන්නේ uncountable nouns එක්කලා. few people, little water ඒ වගේ. එහෙනම් දැන් අපි බලමු ඊළඟට මේ determiners දෙකම යොදා ගන්නවා a few සහ a little කියලා. a few a little කියලා යදින හැටි බලමු. දැන් එන්නේ ඇති අර්ථයේ some කියන අදහස. ඒ කියන්නේ ටිකක් තියෙන අදහසක් තමයි මෙතන එන්නේ. ඒකත් යොදාගන්නේ අපි a few, we use a few with countable nouns and we use a little with uncountable nouns. බලන්න කොහොමද කියලා. A few people right, a few people කියන්නේ මිනිස්සු ටික දෙනෙක්. අන්න දැන් මෙතන ටික දෙනෙක් ඉන්න කතාව. ඒ කියන්නේ ප්‍රමාණවත් තරමක් කියන. A few people I know. මම දන්න ටික දෙනෙක්. I know. ඔය බලන්නකෝ. A few people I know. මම දන්න මිනිස්සු ටික දෙනෙක්. ඒ කියන්නේ මම දන්න අය ටික දෙනෙක්, ඒ කීප දෙනෙක් speak. A few people I know speak Tamil. මම දන්න කීප දෙනෙක් ද්‍රවිඩ භාෂාව කතා කරනවා. A few people I know speak Tamil. මම දන්න අය කීප දෙනෙක් ද්‍රවිඩ භාෂාව කතා කරනවා. ඒ කියන්නේ අපි දන්න සිංහල අය අතරින්. A few people I know speak Tamil. ටික දෙනෙකුට දෙමළ භාෂාව කතා කරන්න පුළුවන්. එහෙනම් මම දන්න කීප දෙනෙක්. In our office ඒ වගේ දාන්න පුළුවන්. Right? In our office අපේ ඔෆිස් එකේ a few people I know speak Tamil. මම දන්න කීප දෙනෙක් ද්‍රවිඩ භාෂාව කතා කරනවා. එතකොට එතන a few දැම්මේ මේ කීප දෙනෙක්. ඒ කියන්නේ some of them. ටික දෙනෙක් ඒ අයගෙන් කතා කරනවා කියන එකයි. ඒ වගේම a little ගන්නෙ. මේ බලන්න. a little කියනකොට අර ඉස්සෙල්ලා වගේ not much නෙමේ ටිකක් තියෙනවා සෑහෙන. දැන් ඔබට මතකනේ කලින් එකේදී කිව්වා there's only little water in the well කිව්වහම ලිඳේ ප්‍රමාණවත් තරම් වතුර නැහැ. කියන්නේ බාල්දිය ගන්න තරම්වත් වතුර නැත්නම්. හැබැයි වතුර ටිකක් තියෙනවා අඩිය වෙහෙන්න වගේ. එහෙම නෙමෙයි. a little කිව්වහම ටිකක් තියෙනවා එතන. ඒතර a little යෙදුවේ යොදන්නේ අපි ගණන් කරන්න බැරි දේවල් එක්කලා. මේ බලන්න. There is a little sugar in the bottle. දැන් මේකේ අදහස බෝතලේ සීනි ටිකක් තියෙනවා. ඒ කියන්නේ අපිට පිරිමහ ගන්න ඇති. තේ එකක් හදා ගන්න ඇති තරම් තියෙනකොට අපි කියනවා there is a little sugar in the bottle කියලා. There is a little sugar in the bottle. බෝතලේ සීනි ටිකක් තියෙනවා. ඒ කියන්නේ we can manage අපිට ඒක කොහොම හරි පාලනය කරගෙන තේ එක හදා ගන්න පුළුවන්. හැබැයි එහෙම නැතුව නිකන් යන්තම් අඩිය වැහෙන්න අර වටේ ගෑවිලා විතරක් වගේ නම් තියෙන්නේ. අපි එතකොට කියන්නේ there is little sugar in the bottle. ඒ කියන්නේ බෝතලේ there is little sugar කියපු ගමන් not much එච්චර නෑ කියන එකයි. එච්චර නෑ කියන අද බෝතලේ එච්චර සීනි නෑ. ඒ කියන්නේ කෙනෙකුට තේ එකක් හදා ගන්න නැති තරම්. ඔය අපි සමහර වෙලාවට ඉස්සර මට මතකයි ගෙවල් වල සීනි ඇතුණා අර බෝතලයටම තේ හැදලා දාලා ඒක කලවම් කරගෙන බොන අවස්ථා තියෙනවා සමහර අය. ඒතකොට ඒ වගේ අවස්ථා ගැන හොඳින් මතක තියාගන්න. එහෙනම් a few a little දාන්නේ ටික දෙනෙක් ටිකක් කියලා කියන්නේ. ඔන්න එහෙමනම් අද ඉගෙන ගත්ත මේ වචන දෙකත් මේක දැන් හතරක් විදිහට ඉගෙන ගත්තා. few, a few, little, a little.
මේ කොටස් ටිකත් හොඳට මතක තියාගන්න. තව ඉතින් ඔබට පුළුවන් ගොඩක් පොතපත කියවද්දී යම් යම් විභාග වලට යන එනම් ප්‍රශ්න පත්‍රවල ප්‍රශ්න කියවද්දී මේ වචන ඕන තරම් දකින්න ලැබෙනවා. ඉතින් ඔබ තවත් මේ වගේ උදාහරණ හදන්න උත්සාහ කරන්න. විශේෂයෙන් මතක තියාගන්න few සහ little දාන්නේ නැති අර්ථයක් ගෙන දෙන්න ටිකක් කියන්න. few ගණන් කරන්න පුළුවන් ඒවා එක්කලා little ගණන් කරන්න බැරි දේවල් එක්කලා a few සහ a little දාන්නේ ගණන් කරන්න පුළුවන් ඒවා එක්කලා a few ටිකක් තියෙන බවක් එතකොට එන්නේ a little ටිකක් තියෙන බවක් කියනවා ගණන් කරන්න බැරි දේවල් සමග. ඉතින් එහෙමනම් අද ඉගෙන ගත්ත මේ කොටසත් හොඳට මතක තියාගෙන භාවිත කරන්න උත්සාහ ගන්න. ඒ වගේම අදත් මම සමුගන්නමත්ෙන් ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරන්න, like එකකුත් දාන්න පාඩමට. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා පාල comments වල දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ආයෙත් තවත් determiners පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.